ආයුබෝවන්. අදත් මම අරන් ඇවිත් තියෙන්නේ තවත් සුපිරිම ආයෝජනයක් ගැන වීඩියෝවක්. ලෝකයේ තියෙන දීර්ඝකාලීන ආයෝජන අතරින් හොඳම ආයෝජනයක් තමයි රත්තරන් වල ආයෝජනය කිරීම. මොකද දීර්ඝකාලීනව බැලුවොත් රත්තරන් වල වටිනාකම අඩු වෙන්නේ නැහැ. ලෝකයේ බොහෝ රටවල් පවා රාජ්‍ය රන් සංචිතය පවත්වාගෙන යන්නේ ඒ නිසයි. ඉතින් අද මම කියලා දෙන්නේ ඔයාටත් ඔයාගේම කියලා රන් සංචිතයක් හදාගන්න හැටි. ඉතින් ඔයාලට මතක ඇති පසුගිය දවස්වල රත්තරන් මිල ඉතාම ඉහළට ගියා. නමුත් මේ දවස්වල රන් මිල ආයෙමත් අඩු වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මේක රන් මිලදී ගන්න හොඳ කාලයක්. හරි, දැන් අපි බලමු මේ වැඩේ කොහොමද කරන්න කියලා. මුලින්ම ඔයා ඔයාගේ මාසික ආදායමෙන් හෝ ඔයා ළඟ තියෙන මුදලකින් කොටසක් වෙන් කරගන්න. පස්සේ ඔයා රන් කාසියක් මිලදී ගන්න. ඔයාට ග්‍රෑම් 2 සිට ග්‍රෑම් 4, ග්‍රෑම් 8 වගේ ඕනෑම ප්‍රමාණයකින් රන් කාසි මිලදී ගන්න පුළුවන්. ඊළඟට ඔයා මේ මිලදීගත් රන් කාසිය බැංකුවක හෝ විශ්වාසවන්ත මූල්‍ය ආයතනයක තැන්පත් කරලා ණයක් ලබා ගන්න. ඒ ලැබෙන ණය මුදලින් තවත් රන් කාසියක් මිලදී ගන්න. ඉතින් ඔයාට මාසිකව ගෙවන්න පුළුවන් උපරිම ණය වාරිකය දක්වා මේ විදියට රන් කාසි මිලදී ගන්න. ඉතින් වසර කිහිපයක් මේ විදියට කරලා ඔයාට ඔයාගේම කියලා රන් සංචිතයක් හදාගන්න පුළුවන්. ඔයා ඉතිරි කිරීමක් විදියට මුදල් එකතු කරනව නම් උද්දමනය එක්ක මුදල් වල වටිනාකම අඩු වෙනවා. නමුත් රන් වල වටිනාකම මුදල් මෙන් උද්දමනයට සාපේක්ෂව අඩු වෙන්නේ නැහැ. ඉතින් ඔයාටත් මේ විදියට ඔයාගේ අතේ තියෙන මුදලට ගැලපෙන විදියට විශ්වාසවන්ත ලෙස රන් කාසි මිලට ගන්න ඕන නම් අපෙන් මිලදී ගන්න පුළුවන්. ඒ වගේම රන් කාසි ඇපයට තබා ණය මුදලක් ලබා ගැනීමත් අප වෙතින්ම කරගන්න පුළුවන්. තිරයේ දිස්වන අපේ WhatsApp ගිණුමට පණිවිඩයක් තබා වැඩි විස්තර ලබා ගන්න. මේ වගේ සුපිරි ආයෝජන ගැන ඉදිරියටත් බලන්න සබ්ස්ක්‍රයිබ් කර රැඳී සිටින්න අප සමග.